හායි යාළුවනේ, මං අද ඔයාලට පෙන්නන්නේ දකුණේ තියෙන ලස්සනම ලොකේෂන් එකත් එක්කම අපට විනෝදාංශයක් හැටියට ගල්ෆ් සෙල්ලම් කරන්න පුළුවන් වැලිගම කුරුම්බා රෙස්ටුරන්ට් එකත් එක්කම තියෙන ලස්සන ප්ලේස් එකක්. මේ ප්ලේස් එකට ඔයාලටත් ඔයාලගේ නිවාඩු කාලය ගත කරන්න ගොල්ෆ් සෙල්ලම් කරලා එන්ජොයි කරන්න මෙතනට එන්න පුළුවන්. මං දැන් එන්ට්‍රන්ස් වෙන්න යන්නේ. මෙන්න මේ විදියට තමයි විව් එක තියෙන්නේ. ගොඩක් ලස්සනයි. ඒ වගේම මේ ඔක්කොම ගේම්ස් ටික ප්ලේ කරන්න ඔයාලට ටෝටලි යන්නේ 1.5 hour වගේ. මං දැන් ප්ලේ කරන්න පටන් ගත්තා. ඒක ෆස්ට් ටයිම් ගියේ නැහැ මං. සෙකන්ඩ් ටයිම් තමයි try කරේ. සෙකන්ඩ් ටයිම් මං වින් කරා. ඉතින් යාළුවනේ මේ විදියට තමයි මම ගොල්ෆ් සෙල්ලම් කරේ. ඔයාලටත් ඔයාලගේ වීකෙන්ඩ් එකට යන්න පුළුවන් වැලිගම තියෙන කුරුම්බා රෙස්ටොරන්ට් එකට ළඟින්ම තියෙන ගොල්ෆ් සෙල්ලම් කරන්න පුළුවන් ප්ලේස් එකට. ගොඩක්ම ලස්සනයි. මම ෆොටෝ දෙක තුනකුත් ගත්ත යාළුවනේ. මම ඔයාලට අද ගෙන ආපු ව්ලොග් එක මෙතනින් ඉවරයි. බයි.